වෙල්කම් යාළුවනේ. ඔයගොල්ලෝ මේකතු වෙලා ඉන්නේ channel එක ඉසුරු වෙතින් එන්නේ නැත් තවත් එක් වීඩියෝ එකක් එක්ක. අද මම ඔයගොල්ලන්ට ගෙනාව වීඩියෝ එක තමයි යාළුවනේ මේ දවස්වල ගොඩක් දෙනා කතා වෙන දෙයක් ගැන තමයි අද මම ඔයගොල්ලන්ට වීඩියෝ එක ගෙනා. ඒ තමයි යාළුවනේ WhatsApp අලුත් අප්ඩේට් එක. 2021 WhatsApp ලා විසින් නිකුත් කරපු අලුත්ම අප්ඩේට් එක තමයි යාළුවනේ මේ දවස්වල ගොඩක් දෙනා කතා වෙන්නේ. ඒ මොකද කියනවනම් ඒකෙදි අපේ තොරතුරු WhatsApp ලා වෙනත් පාර්සල් වලට ලබා දෙනවා කියලා ඒගොල්ලොන්ගේ කන්ඩිෂන් වල සඳහන් කරලා තියෙනවා. ඒ හින්දා යාළුවනේ ගොඩක් දෙනා ලෝකේ WhatsApp පාවිච්චි කරන ගොඩක් දෙනා WhatsApp මේ අලුත් අප්ඩේට් එක ගොඩක් කතා වෙනවා. ඒත් එක්කම යාළුවනේ ගොඩක් දෙනා තමන්ගේ ප්‍රයිවසි එක ගැන මේ දවස්වල ඒ අප්ඩේට් එක හින්දා ගොඩක් බය වෙලා ඉන්නේ. මොකද කියනනම් අපේ තොරතුරු WhatsApp එකෙන් අපි යාළුවොත් එක්ක හුමාරු කරගන්නවා, වෙනත් අයත් එක්ක හුමාරු කරනවා. ඒ අප්ඩේට් එකේ සඳහන් කරලා තියෙන කාරණාත් එක්ක ගොඩක් දෙනා මේක සම්බන්ධව බය වෙලා ඉන්නේ. යාළුවනේ මම අද වීඩියෝ එකකින් ගෙනාවේ WhatsApp නැති වුණොත් WhatsApp වෙනුවට භාවිතා කරන්න තියෙන වෙනත් app මොනවද කියලා. ඒ මොකද කියනනම් මේ දැනට තියෙන වාතාවරණයත් එක්ක ගොඩක් WhatsApp userලා WhatsApp පාවිච්චි අඩු කරලා තියෙන යාළුවනේ මේ privacy issue එක නිසා. ඒකින් යාළුවනේ මම ඔයගොල්ලන්ට අද වීඩියෝ එකකින් කියලා දෙන්නේ WhatsApp වෙනුවට භාවිතා කරන්න තියෙන සුපිරිම messenger app තුනක් ගැන. එහෙමනම් යාළුවනේ අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන මොකද්ද WhatsApp වෙනුවට භාවිතා කරන්න තියෙන සුපිරිම app තුන කියලා. යාළුවනේ මම ඔයගොල්ලන්ට පළවෙනියටම WhatsApp වෙනුවට රෙකමන්ඩ් කරන app එක තමයි යාළුවනේ Signal කියන්නේ. මම විතරක් නෙවෙයි ලෝකේ ධනවත්ම පුද්ගලයා ඉලෝන් මස්ක් පවා රෙකමන්ඩ් කරන්නේ Signal කියලා app එක තමයි යාළුවනේ. මේ දවස්වල මේ WhatsApp privacy issue එකත් එක්ක මේ app එකේ downloads ගොඩක් වැඩි වෙලා තියෙනවා. ගොඩක් ඉක්මනට මේක downloads කරලා දිනා ගොඩක් දෙනා මේ තියෙන යාළුවනේ Signal app එකේ website එක අපි ගිහිල්ලා බලමු මේගොල්ලොන්ගේ අලුත් facilities මොනවද කියලා. අපි යාළුවනේ Signal ගැන කතා කරනවා නම් අපි මෙතෙක් කල මෙහෙම app එකක් තියෙනවද කියලාවත් අහලා තිබුණේ නැහැ. මේ WhatsApp privacy issue එකත් එක්ක තමයි යාළුවනේ Signal app කියන app එක එකපාරටම අපිට එළියට එන්නේ යාළුවනේ. මේකේ යාළුවනේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුද්ගලයන්ගේ comments තියෙනවා කොහොමද මේ app එක ගැන කියලා. යාළුවනේ මේ app එක WhatsApp වගේ privacy issue එකක් නැතුව ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ මොකද කියනවා නම් WhatsApp වගේ මේකට condition නැහැ. මොකද කියනවා නම් යාළුවනේ මේක open source app එකක්. ඒ කියන්නේ යාළුවනේ අපිට මේකේ code ටික අපිට බලා ගන්න පුළුවන්. ඒකින්ද යාළුවනේ මේක WhatsApp වගේ privacy issue එකක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියලා මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා. තව දෙයක් කියන්න යාළුවනේ මේක end to end encryption කරලා තියෙන්නේ. ඒ කියන්නේ යාළුවනේ ඔයගොල්ලෝ කාට හරි message එකක් කියවුවොත් ඔයගොල්ලන්ටයි ඒ අවන කෙනාටයි විතරයි යාළුවනේ මේ message එක බලන්න පුළුවන්. message විතරක් නෙමෙයි වීඩියෝ එකක්, ෆොටෝ එකක්. ඒත් එහෙමයි යාළුවනේ මැද්දෙන් කාටවත් WhatsApp ආයතනයටවත් මේ message එක බලන්න බැරි වෙන විදිහට තමයි කලින් හදලා තිබුණේ. ඒ යාළුවනේ මේ අලුත් WhatsApp අප්ඩේට් එකේදී ඒක ඒගොල්ලෝ වෙනස් කරන්න තීරණය කරලා තියෙනවා. Signal කියන app එකක් end to end encryption කරලා තියෙන්නේ. මේගොල්ලොන්ගේ යාළුවනේ ඒගොල්ලෝ හොඳටම කියලා තියෙනවා මේගොල්ලොන්ගේ එහෙම අතරමැද සර්විස් වලින් අනිවාර්යයෙන්ම මේවා බලන්නේ නැහැ කියලා. ඒකින්ද යාළුවනේ WhatsApp වගේ නෙවෙයි මේක. මේක අපිට විශ්වාස කරන්න පුළුවන් යාළුවනේ. මේකෙත් යාළුවනේ ඒගොල්ලෝ විස්තර page එකේ දාලා තිනවා කොහොමද ඒගොල්ලොන්ගේ දෙන features කියලා. ඒගොල්ලෝ සඳහන් කරලා දිනවා අපිට මේක ad display කරන්නේ නැහැ කියලා. යාළුවනේ WhatsApp අලුත් අප්ඩේට් එකේ නම් කියලා තිබුණා ඒගොල්ලන්ට ඕන වෙච්ච දවසක ඒගොල්ලෝ ad display කරනවා කියලා. මේගොල්ලොත් දැනට කියලා තියෙනවා ඒගොල්ලොත් ad display කරන්නේ නැහැ කියලා. තව දෙයක් කියන්නේ මේක free. මේක තව දාළුවනේ download කරන්න ගියාට පස්සේ PC එකට IoT වලට Android වලට iOS වලට ඕනම දෙයකට Signal කියන app එක ඒගොල්ලෝ හඳුන්වලා දීලා තියෙනවා යාළුවනේ. මම නම් යාළුවනේ කියන්නේ WhatsApp වගේම තමයි මේකත් ඔයගොල්ලෝ අරගෙන බලන්න. WhatsApp වලට අපිට මොකක් හරි ලොකු ප්‍රශ්නයක් කළා WhatsApp අයින් කරන්න ඕනොත් යාළුවනේ අපි මොකක් හරි ඒකට සමාන වෙනත් app එකකට අනිවාර්යයෙන්ම හුරු වෙන්න වෙනවා.
ඒක නිසා සිග්නල් ඇප් එක තමයි දැනට WhatsApp වෙනුවට පාවිච්චි කරන්න තියෙන හොඳම ඇප් එක කියලා ලෝකේ ගොඩක් දෙනා කතා වෙන්නේ, ගොඩක් දෙනා කියන්නේ. ඔයගොල්ලෝ චාල්නේ මේ සිග්නල් ඇප් එක ඩවුන්ලෝඩ් කරන් බලන්න කොහොමද, WhatsApp වගේද, WhatsApp වගේ නෙවෙයිද, හොඳද, ඔයගොල්ලන්ට පහසුද පාවිච්චි කරන්න කියලා. එමනම් යාළුවනේ මම ඔයගොල්ලන්ට දැන් දෙවැනි එක හඳුන්වලා දෙනවා. දෙවැනියට මම WhatsApp වෙනුවට රෙකමන්ඩ් කරන ඇප් එක තමයි යාළුවනේ Telegram කියන්නේ. Telegram කියන ඇප් එක නම් යාළුවනේ මේ තියෙන්නේ ඒගොල්ලොන්ගේ වෙබ්සයිට් එක. Telegram කියන ඇප් එක නම් යාළුවනේ ලංකාවේ ගොඩක් දෙනෙක්ට අලුත් දෙයක් නෙවෙයි. ගොඩක් දෙනා මීට කලින් ඉඳන් පාවිච්චි කරලා තිබුණා යාළුවනේ. මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒගොල්ලොන්ගේ ලාස්ට් අප්ඩේට් එක දාලා තියෙනවා. ලාස්ට් අප්ඩේට් එකේ විස්තර ඒගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා. iOS වලට, Android වලට, PC වලට ඒගොල්ලොන්ගේ software එක රිලීස් කරලා තියෙනවා දැනට. ඒගොල්ලොන්ගේ facilities යාළුවනේ කියනවා නම් WhatsApp වගේමයි voice call, voice message ගන්න පුළුවන්. ඒගොල්ලෝ Telegram වල යාළුවනේ අපිට කරන්න බැරි එක දෙයක් තමයි group chat කියන එක. group chat පහසුකම ඒගොල්ලෝ තාම දීලා නැහැ. signal එකෙත් යාළුවනේ group chat පහසුකම තියෙනවා. WhatsApp සමානමයි. එහෙමනම් යාළුවනේ මේක ඔයගොල්ලන්ට වැඩි කියලා දෙන්න දෙයක් නැහැ. ඔයගොල්ලෝ මේක දන්නවා. මං තුන්වෙනියට ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන ඇප් එක ඊළඟට හඳුන්වලා දෙන්නම්. යාළුවනේ මම ඔයගොල්ලන්ට තුන්වෙනියට හඳුන්වලා දෙන්න යන එකක් ලංකාවේ ගොඩක් දිනෙට අලුත් නොවෙන්න පුළුවන්. Viber කියන එක තමයි මම ඔයගොල්ලන්ට තුන්වෙනියට හඳුන්වලා දෙන්නේ. ගොඩක් දෙනා දැනටවත් පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. අපිට WhatsApp අරනකොට තුන්වෙනියට Signal, Telegram තුන්වෙනියට ඊට පස්සේ තියෙන්නේ Viber කියන Messenger app එක තමයි. ඒගොල්ලොන්ගේ යාළුවනේ මේ විදියට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙබ්සයිට් එකෙන්ම. ඒගොල්ලොන්ගේ තියෙනවා වෙනම PC වලට, iOS Android වලට වෙනම ඒගොල්ලොන්ගේ software apps ඒගොල්ලෝ රිලීස් කරලා තිනවා. Viber එක ගැන නම් ඕගොල්ලන්ට වැඩි කියන්න දෙයක් නැහැ යාළුවනේ. ඕගොල්ලෝ Viber පාවිච්චි කරලා ඇති. දැනටවත් ලංකාවේ ගොඩක් දෙනා Viber මීට කලින් ඉඳන් පාවිච්චි කරනවා. එමනම් යාළුවනේ අද මම ඕගොල්ලන්ට සුපිරි ඇප් තුනක් ගෙනාවා WhatsApp වෙනුවට පාවිච්චි කරන්න. ඕගොල්ලෝ ඒ තුනම දැනට try කරලා නැත්නම් අනිවාර්යයෙන්ම download කරලා try කරලා බලන්න. මොකද කියන්නේ යාළුවනේ WhatsApp මේ privacy issue එකත් එක්ක WhatsApp අපිට අයින් කරන්න උනොත් මොකක්ම හරි messenger app එකකට අපි පුරුදු වෙන්න වෙනවා. ඒකට යාළුවනේ ඕගොල්ලෝ මේ තුනෙන් එකක් මොකක් හරි පුරුදු වෙලා තියෙන්න. අන්තිමට මම දෙවැනියට කිව්ව දෙක නම් දෙවැනියට සහ තුන්වෙනියට කිව්ව දෙක නම් ලංකාවේ ගොඩක් දෙනාට දැනටවත් පුරුදු ඇති. පුරුදු නැති ඔයගොල්ලෝ මේ තුනෙන් එකක් ඩවුන්ලෝඩ් කරලා බලන්න යාළුවනේ. එහෙමනම් යාළුවනේ අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දෙන්න. මේ WhatsApp අලුත් අප්ඩේට් එක සහ මම අද ගෙනාව ඇප් තුන ගැන ඔයගොල්ලෝගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් ඒරියා එකේ කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝගේ අදහස් මටත් කියන්න. මගේ අදහස් ඔයගොල්ලන්ට මම දෙන්නම්. එහෙමනම් යාළුවනේ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් ඔයගොල්ලෝගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. එවනම් යාළුවනේ මම මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් මම ගිහින් එන්නම්. Goodbye.